උන්ගේ වීඩියෝ එකක් දැක්කම TikTok එකේ Facebook එකේ ඒවට කමෙන්ට් දාන්න පුළුවන්. අම්මෝ මරු නියමයි නංගි ඔයා. ඔයා දැක්කම ගෙදර ගෙනියන්න හිතෙනවා. කොල්ලොන්ට හරිද මම මේ කියන්නේ? කොල්ලෙක් කොල්ලෝ දෙන්නෙක් තුන් දෙනෙක් නිකන් බයික් එකක වීඩියෝ එකක් දැම්මා. බයික් එක මොඩිෆයි කරලා දැම්මාම, එතකොට මොඩිෆයි කරපු බයික් එක ලයිට් එල්ලලා දැම්මාම, ලයිට් එකක් ගහලා ෆොග් ලයිට් එකක් ගහලා වීඩියෝ එකක් කරලා දැම්මාම ඒවට කමෙන්ට් අපෝ ඕවා දුවනවද ඕවා දුවන්නේ නෑනේ. ඔය මොනවද ඔය? මම හිනා අය වැන් ගොඩක් දාලා පල් කරලා එතන චාටර් කරලා ඌව කපනවා. කපන්නේ උඹලගේම ජාතියට කියලා මතක තියාගන්න. මොකද මචං කෙල්ලෙක්ට රඟනවා නම් මං කලිනුත් කියලා තියෙනවා, කෙල්ලෙක්ට රඟන්න කරන්න ඇඟ පේන්න ඇඳගෙන ගියාම ඇති. නමුත් කොල්ලෝ අවධානය ගන්න මොකද්ද කරන්නේ? කොල්ලෝ කෙල්ලෝ වගේ 2.50 වැඩ කරනවද? පොට්ට ඇඳගෙන යනවද? නෑ නේ මචං. කොල්ලෙක් කරන්නේ ඒ වගේ දෙයක්. ඒක හින්දා කොල්ලෙක් ඒ කරන දෙයකට ඉතින් උඹලා අර අතපල්ලේ වැටෙන මිනිස්සුන්ට එහෙම කකුලෙන් අයින්නවා වගේ ඒ විදිහට එක එක වචන කියලා සලකන්න එපා. ඒක හරිම වැරදි මචං. මොකද අර වගේ කෙල්ලොන්ට එහෙම කතා කරන්න ඕන. තාම බලහන්කො කමෙන්ට් ගිහිල්ලා ඔය TikTok වල දාලා තියෙන වීඩියෝ වල නිකන් කියලා දැම්මෝල වගේ බං. ඒ තරම් ලස්සන කමෙන්ට් දාලා තියෙනවා කොල්ලෝ ඈ. සමහරු සහතිකේ දීලා තිබ්බට සමහර කොල්ලෝ දාලා තියෙනවා මේ අම්මෝ හරි ලස්සනයි නංගි ඔයා ගෙදර ගෙනියන්න හිතෙනවා. කොල්ලොන්ට එහෙම කරන්න එපා. උඹලා සලකන්නෙම තමන්ගේ මේ උන්ට කියලා මතක තියාගන්න. මොකද ගෑනු නෙමෙයි කවදාවත් ඉතුරු වෙන්නේ කොල්ලෙක්ට කරදරයක් වුණාම ඉතුරු වෙන්නේ කොල්ලෙක්. කොල්ලොන්ගේ වීඩියෝ එකක් දැක්කම TikTok එකේ Facebook.